අදත් ඕගොල්ලොත් එක්ක අපි ලස්සන මෝස්තර චිත්‍රයක් අඳින්න හදන්නේ. ඉතින් ඔන්න මෝස්තර චිත්‍රයක් කිව්වම ඕගොල්ලොන්ට මතක් වෙන්නේ මොකද්ද? අපි අද පතාක කොඩියක් නිර්මාණය කරන්න හදන්නේ. පතාක කොඩියක් කිව්වම බලන්නකෝ මේ පතාක කොඩිය කොච්චර ලස්සනට නිර්මාණය කරලා තියෙනවද කියලා නේද? ඉතාම සරලයි. ඒ වුණාට ගොඩක් ලස්සනට නිර්මාණය කරලා තියෙනවා. මෙන්න මේ වගේ පතාක කොඩියක් චාම් විදියටත් ලස්සන විදියටත් නිර්මාණය කරන්නේ කොහොමද කියලා අපි අද බලමු නේද? එහෙමනම් ඉතින් ඔන්න අදත් මේ චිත්‍රය ඔයගොල්ලන්ට ලස්සනට නිර්මාණය කරන්න උදව් කරන්නේ කවුද? ඔව්, ඒ තමයි අපේ ඔන්ලයින් වැඩසටහන් එක්ක එකතු වෙලා හොඳින් වැඩ කරගෙන යන යසින්දු විමන්දික. යසිදු විමන්දිකට අපි ස්තුතිවන්ත වෙමින් අදත් ඔයගොල්ලන්ට මේ චිත්‍රය අඳින හැටි කියලා දෙන්නයි හදන්නේ. ඔන්න ඉතින් මේ විදියට ඔයගොල්ලෝ සමචතුරස්‍රාකාර කොටුවක් ඇඳගෙන ඒකට තව සමචතුරස්‍රයක් මේ විදියට දෙකට කඩලා වහලකුයි වලිගෙකුයි වාගේ හැඩ දෙකක් දාගන්නකෝ. මෙන්න මේ විදියට තමයි ඔයගොල්ලෝගේ චිත්‍රය දැන් තියෙන්න ඕන. එහෙමනම් ඉතින් හරිම පහසුයි. ඔන්න දැන් ඔයාලගේ ඔය සමචතුරස්‍රාකාර කොටුව මැද තව සමචතුරස්‍ර දෙකක් විරුද්ධ අතට හිටින විදියට ඇඳගෙන මැද වෘත්තාකාර හැඩ තුනකුත් ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ මලක පෙති වාගේ එහෙම නැත්නම් තරුවක් වාගේ හැඩ ටික මේකට එකතු කරන්න ඕන. ඔන්න දැන් ඉතින් අපි හැඩේ දීලා තියෙනවනේ. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට පුළුවන් මේ විදියට මේක නිර්මාණය කරගන්න. හරි. දැන් ඉතින් ඔන්න කොලයක් අරගෙන අපිට ඕන මෝස්තරේ ඒ කොලේ මේ විදියට ඇඳගමු. ඇඳගත්තයින් පස්සේ ඔයාට පුළුවනි මේ කොලය පිටපත් කරලා අර අපි ඇඳගත්තු හැඩතලයට මෙන්න මේ විදියට තියලා කොපි කරගන්න පුළුවන්. අන්න ඒ වෙලාවට ඔයගොල්ලන්ට මේ හැඩතලය ඇඳගත්තු කඩදාසියේ පිටිපස්සේ පැන්සලෙන් ටිකක් අතුල්ලලා මිනිරං කුඩු ටිකක් ගාගත්තොත් උඩින් තියලා අඳිද්දී හොඳට කොපි වෙන්න ඉඩ තියෙනවා. හරි. ඉතින් ඔන්න ඔය විදියට තියලා ගත්තාම අපිට පුළුවන් මෙන්න මේ ආකාරයට අපේ මෝස්තරය දිගටම කොපි කරගන්න. ඉතින් ඔය මේකේ තියෙන මල් හැඩතලයම අපිට පුළුවන් ඔය අපි වහලයි වලිගෙයි වාගේ කෑලි දෙකටත් එකතු කරලා මෙන්න මේ වගේ ලස්සනට ඇඳ ගන්න. දැන් ඉතින් මේ විදියම වෙන්න ඕනේ නැහැ. ඔයාටත් හිතෙනවා නම් ගැළපෙන විදියකට මේ හැඩතල ටික පුරවන්න පුළුවන් කියලා මෙන්න මේ වගේ මෝස්තරයක් ඇඳලා ඔයාගේ චිත්‍රෙත් හැඩතල ටික පුරව ගන්නකො. ඔන්න එහෙනම් හරිම ලේසියි. මොනවද අපි කරන්නේ? අපි දැන් කරන්නේ මේක වර්ණ කරන්න හදන්නේ. දැන් ඉතින් අපි මේ චිත්‍රය වර්ණ කරන්නටයි ලෑස්ති වෙන්නේ. දැන් ඔන්න මේ චිත්‍රයේ මැදින්ම තියෙන කොටස මේ විදියට වර්ණ කරගමු. කහ පාට තමයි මැදින්ම ආලේප කරන්නේ. ඊළඟට ඉතින් ඔන්න තැඹිලි පාට කවයේ කෙළවර ඉඳලා මැදට ගෙනල්ලා කහ පාටයි තැඹිලි පාටයි මේ විදියට ඔයාට පහසු විදියට එකතු කරගන්නකෝ. ඊළඟට ඉතින් මේ චතුරස්‍රාකාර කොටසට අදාළ ටිකත් අපි මේ විදියට තැඹිලි පාටින් පාට කරගමු. දැන් ඔන්න එන්න අඩු වෙච්ච විදියට ලස්සනට අපේ චිත්‍ර නිර්මාණය වෙලා තියෙනවා. මේ පාට කොහෙන් පටන් අරන් කොහෙන් ගාලා ඉවරුණත් කමක් නැහැ. මේ විදියට මැදට එනකොට ටිකක් අඩු කරගන්න පුළුවන් නම් ඒ ඇති. දැන් ඔන්න චතුරස්‍රාකාර කොටසේ අපි රෝස පාට, රතු පාට, දුඹුරු පාට එකතු කරලා මෙන්න මේ විදියට අඩු වැඩි වෙන විදියට ආලේප කරගත්තා නම් ඊළඟට අපිට පුළුවන් මේ අපි අර වහලයි වලිගෙයි කියපු කොටස් දෙක පාට කරගන්න. මුලින්ම අපි පාට කරගන්නේ වහල කොටස. ඒකට අපි කහ පාට තැඹිලි පාට එකතු කරලා මෙන්න මේ ආකාරයට වර්ණ කරන්න පටන් ගන්නවා.
ඒකෙත් මේ නෙළුම් මල වාගේ කොටසේ මැද හරියට ටිකක් තද වර්ණයක් එන විදියට තමයි වර්ණාලේප කරගන්නේ. දැන් අපිට පුළුවන් මේකේ මේ වලිගේ වගේ කොටසටත් මෙන්න මේ විදියට මලේ මැදට තද වර්ණයක් එන විදියට ක්‍රමයෙන් අඩු වෙලා යන විදියට කහ වර්ණය ආලේප කරගන්න. දැන් ඉතින් ඔන්න මූලික පියවර වර්ණ දාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ ගොඩාක් පහසු වැඩක්. දැන් ඔයාට මේ රේඛා පේන්නේ නැහැ කියලා හිතනවා නම් ජෙල් පෑනක් අරගෙන මේ රේඛා ටිකක් තදට පේන විදියට සලකුණු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔන්න ඉතින් ටිකක් තද දුඹුරු වර්ණයක් අරගෙන මේ අපේ හැඩතල ටික අතෑරලා පසුබිම් වලට අදාළ සියලුම තැන්වල මෙන්න මේ විදියට පුරව ගන්නකෝ. දැන් ඉතින් ඔයාලගේ චිත්‍රයේ මේ විදියට ලස්සනට නිර්මාණය වෙනව නේද? බලන්න කොච්චර සංයමයකින් මේ චිත්‍රය නිර්මාණය කරනවද කියලා. මෝස්තරයක් නිර්මාණය කරනකොට අපි මේ මෝස්තරයට දාගන්න හැඩතලවල ඒ වගේම අපි අපේ නිර්මාණයට එකතු කරන රටා සංඛ්‍යාව එතකොට අවකාශය හිමත් වැදගත් වෙනවා. අපි ගොඩක් වෙලාවට මේ නිර්මාණය තුල සංයමයෙන් වැඩ කිරීමත් ගොඩක් වැදගත් වෙනවා. දැන් බලන්නකො ටික මේ මෝස්තරය නිර්මාණය වෙන හැටි. දැන් අපිට පුළුවන් සුදු වර්ණය එකතු කරගෙන මෙන්න මේ විදියට තව ටිකක් මේ නිර්මාණය ලස්සන කරගන්න. දැන් අපි සුදු වර්ණයත් එකතු කරගෙන මෙන්න මෙහෙම අපේ නිර්මාණය ලස්සනම නිර්මාණයක් හැටියට ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මේ ගොඩාක් සරලව තමයි නිර්මාණය කළේ. ඔයගොල්ලන්ටත් පුළුවන් මේ නිර්මාණය කරලා බලන්න. මේ නිර්මාණය මෙහෙම කරලා බලලා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලොන්ගේ නිර්මාණය එක විදිය අත්හදා බැලීම් කරලා මෙන්න මේ වගේ ඊටාම සාර්ථක නිර්මාණයක් හැටියට ගේන්න. එහෙමනම් ඉතින් අපි යසින්දුටත් ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම එයාට ලංකාවේ හොඳ නිර්මාණ ශිල්පියෙක් වෙන්නත් අපි සුබ ප්‍රාර්ථනා කරනවා. එහෙමනම් ඉතින් මේ චිත්‍රය බලාගෙන පතාක නිර්මාණයක් කරලා තව අලුත් නිර්මාණ කරන්න ඕගොල්ලොන්ට ධෛර්යයේ ශක්තිය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අදත් ඔන්න අපේ වැඩේ ඉවරයි. එහෙමනම් අලුත්ම පාඩමකින් ඕගොල්ලෝ හමු වෙන්න එනකන් ඕගොල්ලොන්ට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.